සුබ උදෑසනක් ප්‍රාර්ථනා කරනවා ඔයාලා හැමෝටම. ඔන්න අපි එදා කිව්වා වගේම අදත් ආවා SL exams tutorials සාමාන්‍ය දැනුම ආදර්ශ ප්‍රශ්න පත්‍ර අංක 2ක් අරගෙන අද දවසේ අපි ගෙන එන ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්න සංඛ්‍යාව පසුගිය ප්‍රශ්න පත්‍රයට වඩා වැඩි කරලා තියෙනවා. අද ප්‍රශ්න 50කින් සමන්විත ප්‍රශ්න පත්‍රයක් තමයි ඔයාලට ලබා දෙන්නේ. සාමාන්‍ය දැනුම කාලීන කරුණු වලින් ප්‍රශ්න 20කුත් කාලීන නොවන කාරණා සම්බන්ධයෙන් ප්‍රශ්න 30කුත් එකතු කරලා තමයි මේ ප්‍රශ්න 50 අපි සකස් කරලා තියෙන්නේ. පසුගිය වීඩියෝවේදී අපි මතක් කරා ඔයාලා මේ ප්‍රශ්න වලට කඩදාසියක පිළිතුරු ලියලා ඒ පිළිතුරු මේ වීඩියෝවේ කමෙන්ට් සෙක්ෂන් එකට ඇවිත් කමෙන්ට් එකක් දාන්න කියලා YouTube වල. මොකද අපි බලාපොරොත්තු වුණේ ඕගොල්ලන් ඒ වෙලාවේදී ඕගොල්ලන්ගේ මතකයෙන් සපේන පිළිතුරු වලින් කොයිතරම් ප්‍රමාණයක් නිවැරදිද කියන කාරණාව ඔයාලට ලබා දෙන්න. ඉතින් අපි කිව්ව දේ අහලා ඒ වැඩේ කරලා තිබුණේ දෙන්නෙක් විතරයි. එතකොට ගොඩක් අය වීඩියෝ එක බලලා තිබුණා. නමුත් පිළිතුරු සටහන් කරලා තිබුණේ නැහැ. ඉතින් අපි මතක් කරනවා ඒක ඔයාලා වෙනුවෙන් කරන දෙයක් අපි ස්වේච්ඡාවෙන් අමතරව කරන කාරණාවක්. ඒ ප්‍රයෝජනෙ තියෙන ඔයාලට. ඒ නිසා මේ වීඩියෝවේදීවත් ඔයගොල්ලෝ මේ බලන හැම කෙනාම තමන්ගේ පිළිතුර කමෙන්ට් කරන්න. ඔයාලට පුළුවන් බලා ගන්න ඔයාලා හිතලා ලියපු උත්තර කොච්චරක් හරිද කියන දේ. අපේ ඊළඟ වීඩියෝවේදී අනිවාර්යයෙන්ම ඔයාලට ප්‍රශ්න ටිකට පිළිතුරු ටික ලැබෙනවා. නමුත් එතෙක් ඔබට ඔබගේ පිළිතුරු ඔබ උපකල්පනය කරපු පිළිතුරු වලින් කීයක් නිවැරදිද කියන කාරණාව දැනගෙන ඉන්න හැකියාව තියෙනවා. ඒ වගේ මතක් කරන්න ඕනේ මේ වීඩියෝ ඔයා බලලා තවත් අයට බලන්න අවස්ථාව ලබා දෙන්න. මොකද මේ වගේ ප්‍රශ්න කට්ටල ආදර්ශ ප්‍රශ්න පත්‍ර හොයාගන්න අමාරුයි. ගොඩක් අයට මේවා ලැබෙන්නේ නැහැ. මේ වගේ විභාග වලට සූදානම් වෙන ගොඩක් අය ඉන්නවා. ඔයාලා ඉන්න විභාගෙ නෙමෙයි තව කෙනෙක් කරන්නේ. තරඟ විභාග ගොඩක් ලංකාවේ තියෙනවා. ඒතකොට මේ හැම විභාගයකටම පෙනී සිටින අයට මේ අපි ලබා දෙන ප්‍රශ්න කට්ටලය තුල ප්‍රශ්න ආදර්ශ ප්‍රශ්න පත්‍ර තුල ගන්න දේවල් තියෙනවා. ඒ නිසා ඔයා ආත්මార్థකාමී වෙන්නේ නැතුව අනිත් අයටත් මේකෙන් ප්‍රයෝජනයක් ගන්න හැකි වෙන්න ඔයාලා ඉන්න සමාජ මාධ්‍ය හරහා මේ වීඩියෝ ෂෙයා කරන්න කියලා අපි කාරුණිකව මතක් කර සිටිනවා. ගොඩක් අය මේ channel එක subscribe කරාට සමහර වෙලාවල් වලදී subscribe කරාට පස්සේ එන අර bell icon එක click කරලා නැති වෙන්න පුළුවන්. එහෙම නැති වුණොත් ඔයාලට මේ වීඩියෝ එක අප්ලෝඩ් කරපු ගමන් YouTube වල notification එක ලැබෙන්නේ නැහැ. ඒ වගේම ඔයාලා සමහර අය Facebook වල page එකේ like කරලා නැති වෙන්න පුළුවන්. එතකොට ඔයාලට පෙන්වන්නේ නැහැ page එකට අපි මේ වීඩියෝ එක අවුට් කරාට පස්සේ පෙන්වන්නේ නැහැ මෙහෙම එකක් අවුට් වුණා කියලා. ඒ නිසා ඔයාලා මතක ඇතුව මේ YouTube channel එක subscribe කරලා ඉස්සරහින් bell icon එකත් click කරන්න page එකට like එකකුත් දාලා තියාගන්න. එතකොට හැම වෙලාවෙම අපේ වීඩියෝ අප්ඩේට් වෙනකොට ඔයාලටත් ඒ පණිවිඩය ලැබෙනවා. ඒ ඔස්සේ ඔයාලට අපේ වීඩියෝ ඉක්මනට ලබා ගන්න හැකියාව ලැබෙනවා. එහෙමනම් අපි යමු අද දවසේ සාමාන්‍ය දැනුම ආදර්ශ ප්‍රශ්න පත්‍ර අංක 2. අද දවසේ ප්‍රශ්න පත්‍රයට යන්න කලින් පසුගිය ප්‍රශ්න පත්‍රයේ පිළිතුරු දෙස අවධානය යොමු කරමු. මුලින්ම පළවෙනි ප්‍රශ්නයේ උත්තරේ මක්සිම් ගෝකි රුසියානු ලේඛකයෙක්. දෙවෙනි ප්‍රශ්නයේ උත්තරේ අබි අහමඩ් ඉතියෝපියාවේ අගමැති. තුන්වෙනි ප්‍රශ්නයේ උත්තරේ යාපනයේ ගුවන් තොටුපළ කලින් හැඳින්වීමේ එක පලාලි ගුවන් තොටුපළ කියලා. හතරවෙනි ප්‍රශ්නෙට උත්තරේ හදිසි මරණ පරීක්ෂක. ඊළඟට මහේස්ත්‍රාත්. ඔය දෙන්න තමයි උත්තරේ. පස්වෙනි ප්‍රශ්නෙට උත්තරේ 6යි. හයවෙනි ප්‍රශ්නෙට උත්තරේ උතුරු පළාත දිස්ත්‍රික්ක 5යි. හත්වෙනි ප්‍රශ්නෙට උත්තරේ සේනා දළඹුවා. අටවෙනි ප්‍රශ්නෙට උත්තරේ ස්පාඤ්ඤය. නවවෙනි ප්‍රශ්නයට උත්තරේ නවීකරණය වූ අනාගතයක ආර්ථික වර්ධනය. බ්‍රසීලියා නගරයේදී තමයි මේක පැවැත්වුණේ. 10 වෙනි ප්‍රශ්නයට උත්තරේ ඇෆ්ගානි.
11 වෙනි ප්‍රශ්නෙට උත්තරේ ICTA ශ්‍රී ලංකා තොරතුරු හා සංවේදන තාක්ෂණ නියෝජිත ආයතනය. 12 වෙනි ප්‍රශ්නෙට උත්තරේ මිතුන් පෙරේරා ඉන්දියාවේ කල්කටාවේදී තමයි මේ තරඟාවලිය පැවැත්වුණේ. 13 වෙනි ප්‍රශ්නෙට උත්තරේ ෆ්‍රැන්සිස් මොලමුරේ. 14 වෙනි ප්‍රශ්නෙට උත්තරේ බ්‍රසීලියා. 15 වෙනි ප්‍රශ්නෙට උත්තරේ නුවරඑළිය. නානුඔය සිට ග්‍රෙගරි වැව දක්වා මේ ව්‍යාපෘතිය ක්‍රියාත්මක කරන්නේ. 16 වෙනි ප්‍රශ්නෙට උත්තරේ සර්බියාව. 17 වෙනි ප්‍රශ්නෙට උත්තරේ E3. 18 වෙනි ප්‍රශ්නෙට උත්තරේ තොටගමුවේ ශ්‍රී රාහුල හිමි. 19 වෙනි ප්‍රශ්නෙට උත්තරේ දිසා අධිකරණය. 20 වෙනි ප්‍රශ්නෙට උත්තරේ ලයනල් මෙසි බාසිලෝනා කණ්ඩායමේ. 21 වෙනි ප්‍රශ්නෙට උත්තරේ සෙයිලාවෝ. 22 වෙනි ප්‍රශ්නෙට උත්තරේ අබාඩුල් මජ්ජිද් තෙබුන්. 23 වෙනි ප්‍රශ්නෙට උත්තරේ මහසෙන් රජතුමා. 24 වෙනි ප්‍රශ්නෙට උත්තරේ චීනයෙන්. 25 වෙනි ප්‍රශ්නෙට උත්තරේ පීටර් හැන්ක් ඕස්ට්‍රේලියාවේ උපන් ප්‍රංශයේ පදිංචි කරුවෙක්. 26 වෙනි ප්‍රශ්නෙට උත්තරය ශවේන්ද්‍ර සිල්වා මහතා. වර්තමානයේ මේජර් ශවේන්ද්‍ර සිල්වා. මේජර් ජෙනරාල් තනතුරේ තමයි එතුමා පත්වීම කරනකොට හිටියේ හමුදාපති හැටියට පත්වීම ලබනකොට. හැබැයි එතුමා හමුදාපති හැටියට පත්වීම ලබා දුන්නේ ලෙෆ්ටිනන්ට් ජෙනරාල් ධූරයට උසස් කරමින් හිටපු ජනාධිපතිවරයාගේ ධූර කාලයේදී. වත්මන් ජනාධිපතිවරයාගේ ධූර කාලයේදී පසුගියදා එතුමා මේ COVID-19 රෝගය වැළැක්වීම සඳහා ක්‍රියාත්මක වෙච්ච ජනාධිපති බලකායේ ක්‍රියාකාරීකෙක් හැටියට ප්‍රබල මෙහෙයුමක් කරා, ප්‍රබල මෙහෙවරක් කරා. ඒ අනුව එතුමාව මේජර් ධූරයට උසස් කරා. ඒ අනුව දැන් එතුමා මේජර් ශවේන්ද්‍ර සිල්වා. 27 වෙනි ප්‍රශ්නෙට උත්තරේ පාරජම්බුල කිරණ. 28 වෙනි ප්‍රශ්නෙට උත්තරේ 6 වන පරාක්‍රමබාහු රජතුමා. 29 වෙනි ප්‍රශ්නෙට උත්තරේ බටහිර ඉන්දිය කොදෙව් දූපත් කණ්ඩායම. 30 වෙනි ප්‍රශ්නෙට උත්තරේ නොවැම්බර් 20. 31 වෙනි ප්‍රශ්නෙට උත්තරේ එක්සත් ජාතීන්ගේ සරණාගතීන් පිළිබඳව මහා කොමසාරිස් කාර්යාලය. ඉංග්‍රීසියෙන් කෙටියෙන් කියනවා UNHCR කියලා. 32 වෙනි ප්‍රශ්නෙට උත්තරේ 1982 වර්ෂයේදී. 33 වෙනි ප්‍රශ්නෙට උත්තරේ චීනයේදී. ඒ යානය SRSS-1. 34 වෙනි ප්‍රශ්නෙට උත්තරේ මාරි H රත්නම්. 35 වෙනි ප්‍රශ්නෙට උත්තරේ මහාධිකරණය. 36 වෙනි ප්‍රශ්නෙට උත්තරේ හෙන්රි ස්ටීල් ඕල්කට් තුමා. 37 වෙනි ප්‍රශ්නෙට උත්තරේ WD අමරදේව මහතා. 38 වෙනි ප්‍රශ්නෙට උත්තරේ හිපොක්‍රටිස්. 39 වෙනි ප්‍රශ්නෙට උත්තරේ මහේල ජයවර්ධන. 40 වෙනි ප්‍රශ්නෙට උත්තරේ ජිබුටි. මෙන්න මේවා තමයි පසුගිය ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්නවලට උත්තර ටික. එහෙනම් ඔන්න පසුගිය ප්‍රශ්න පත්‍රයේ පිළිතුරු ටික අපි බැලුවා. එහෙනම් අපි දැන් යමු අද දවසේ ප්‍රශ්න මොනවද කියලා බලන්න. නිවැරදි පිළිතුරු සටහන් කරගන්න පෑනක් කඩදාසියක් අරන් සූදානම් වෙන්න. SL exam tutorials සාමාන්‍ය දැනුම ආදර්ශ ප්‍රශ්න පත්‍ර 2. පළවෙනි ප්‍රශ්නය. නවසීලන්ත පාර්ලිමේන්තුවට තේරිපත් වූ ශ්‍රී ලාංකික සම්භාවයක් සහිත කාන්තාව කවුද? දෙවෙනි ප්‍රශ්නය. ජාත්‍යන්තර මානව හිමිකම් දිනයේදී ඇත්තේ කවදාටද? තුන්වෙනි ප්‍රශ්නය. අපරාධ වරදකට එරෙහිව නඩු පැවරීමට බලය ඇත්තේ කවරකුටද? හතරවෙනි ප්‍රශ්නය.
අබේගිරි දාගැබ ඉදිකර වූ රජතුමා කවුරුන්ද? 5 වෙනි ප්‍රශ්නය. එක්සත් ජාතීන්ගේ සංවිධානයේ මූලස්ථානයේ පිහිටා ඇත්තේ කුමන නගරයකද? 6 වෙනි ප්‍රශ්නය. ආජන්ටිනාවේ අගනුවර කුමක්ද? 7 වෙනි ප්‍රශ්නය. කව් සිළුමිණ කාගේ කෘතියක්ද? 8 වෙනි ප්‍රශ්නය. ගබ්සාවට අවසර දීම සඳහා පසුගියදා පනත් කෙටුම්පතක් සම්මත කරන ලද්දේ කුමන රටක් විසින්ද? 9 වන ප්‍රශ්නය. එක්සත් රාජධානියේ ප්‍රථම අගමැතිනිය කවුරුන්ද? 10 වෙනි ප්‍රශ්නය. කොරෝනා වෛරසයේ ව්‍යාප්තිය නිසා ලෝ ප්‍රථමයෙන්ම ඇතුල්වීම තහනම් කළ නගරය කුමක්ද? 11 වෙනි ප්‍රශ්නය. සියබස් ලකර කෘතිය රචනා කළේ කවුරුන්ද? 12 වෙනි ප්‍රශ්නය. 2020 වර්ෂයේදී ලොව ආරක්ෂාව ඉහළම ගුවන් සේවය කුමක්ද? 13 වෙනි ප්‍රශ්නය. ලංකාවේ අවසන් ආණ්ඩුකාරවරයා කවුද? 14 වෙනි ප්‍රශ්නය. රුසියාවේ හිටපු තානාපති උදයංග වීරතුංග 2020 දී අත්අඩංගුවට ගනු ලැබුවේ කුමන චෝදනාවකට අදාළවද? 15 වෙනි ප්‍රශ්නය. ශ්‍රී ලංකාවේ වර්තමානයේ ක්‍රියාත්මක වන ජාතික ආහාර නිෂ්පාදන වැඩසටහන කුමක්ද? 16 වෙනි ප්‍රශ්නය. ලෝක සෞඛ්‍ය සංවිධානය විසින් 2020 වර්ෂය හෙදියන්ගේ හා පවුල් සෞඛ්‍ය සේවිකාවන්ගේ වසර ලෙස නම් කිරීමට හේතුව කුමක්ද? 17 වෙනි ප්‍රශ්නය. ලංකා විශ්වවිද්‍යාලය ආරම්භන ලද්දේ කුමන වසරකදීද? 18 වෙනි ප්‍රශ්නය. ලංකාවේ ප්‍රථම විවෘත සත්ව උද්‍යානය කුමක්ද? 19 වෙනි ප්‍රශ්නය. 2020 පෙබරවාරි 25 වනදා විල්පත්තු රක්ෂිතයේ අක්කර 200ක භූමි භාගයක් ඩෝසර් කරනු ලැබුවේ කුමන වගාවක් සිදු කිරීමටද? 20 වෙනි ප්‍රශ්නය. සුසන්තිකා ජයසිංහ ඔලිම්පික් පදක්කමක් ලැබුවේ කුමන තරඟ ඉසව්වකින්ද? 21 වෙනි ප්‍රශ්නය. විකට රජා ලෙස නම් දැරූ අන්දරේ විසූ බව පැවසෙන්නේ කුමන රජතුමාගේ සමයේද? 22. ජාත්‍යන්තර ක්‍රිකට් කවුන්සිලයේ වත්මන් සභාපතිවරයා කවුද? 23 වෙනි ප්‍රශ්නය. ශ්‍රී ලංකාවේ ප්‍රථම දේශපාලන පක්ෂය ආරම්භ කළේ කිනම් වසරකදීද? 24 වෙනි ප්‍රශ්නය. ඉපැරණි ඔලිම්පික් ක්‍රීඩා උළෙල පැවැත්වුවේ කුමන දෙවිවරයෙකු වෙනුවෙන්ද? 25 වෙනි ප්‍රශ්නය. සාක් සංවිධානයේ වත්මන් මහලේකම්වරයා කවුද? 26 වෙනි ප්‍රශ්නය. ලංකාවේ සමාගමක් ලියාපදිංචි කිරීමට යා යුත්තේ කුමන ආයතනයකටද? 27 වෙනි ප්‍රශ්නය. පැල්මයිරා නගරය පිහිටා ඇත්තේ කොහේද? 28 වෙනි ප්‍රශ්නය. ලෝ අන්තර්ජාල පරිශීලකයින්ගෙන් වැඩිම පිරිසක් 2019 වසරේදී Google හරහා සෙවුම් කරන ලද්දේ කුමන රටක් පිළිබඳවද? 29 වෙනි ප්‍රශ්නය. මෑතකදී රජපෞල හැරගොස් සාමාන්‍ය මිනිසුන් ලෙස ජීවත් වීමට තීරණය කරන ලද බ්‍රිතාන්‍ය රජපෞලේ සමාජිකයා කවුද? 30 වෙනි ප්‍රශ්නය. අන්තර්ජාල සම්බන්ධතා සඳහා 5G තාක්ෂණය මුලින්ම භාවිතයට ගත්තේ කුමන රටද? 31 වෙනි ප්‍රශ්නය. වර්ණ ඡායාරූපකරණය සොයා ගනු ලැබුවේ කවුරුන් විසින්ද? 32 වෙනි ප්‍රශ්නය. 1970 කෙටි දුරකථන අංකය භාවිතා කළ හැක්කේ කුමන ආයතනයක් හා සම්බන්ධ වීමටද? 33 වෙනි ප්‍රශ්නය. තිරසාර සංවර්ධනය සඳහා නිර්මාණාත්මක ආර්ථිකයේ ජාත්‍යන්තර වර්ෂය ලෙස යුනෙස්කෝ විසින් නම් කර ඇත්තේ කුමන වර්ෂයේද? 34 වෙනි ප්‍රශ්නය. ලෝ ප්‍රථම බහුජාතික සමාගම කුමක්ද? 35 වෙනි ප්‍රශ්නය. ලෝක ආර්ථික සංසදයේ World Economic Forum 2020 වර්ෂයේ සමළුව පැවැත්වුවේ කොහේදීද? 36 වෙනි ප්‍රශ්නය. 2021 ජනවාරි 1 වෙනිදා සිට ශ්‍රී ලංකාවේ රියදුරු බරපත්‍ර මුද්‍රණය කරනු ලබන්නේ කුමන ආයතනයක් විසින්ද? 37 වෙනි ප්‍රශ්නය. මහා පරාක්‍රමබාහු රජතුමා තැන වූ වැව් ප්‍රමාණය කීයද? 38 වෙනි ප්‍රශ්නය. ලෝකය වෙනස් කිරීමට හොඳම අවිය අධ්‍යාපනයයි. මෙය කාගේ ප්‍රකාශයක්ද? 39 වෙනි ප්‍රශ්නය.
ඉන්දියා අගමැති නරේන්ද්‍ර මෝඩි නියෝජනය කරන දේශපාලන පක්ෂය කුමක්ද? 40 වෙනි ප්‍රශ්නය. මාදුරුවේ සංවර්ධන ව්‍යාපෘතිය සඳහා ආධාර කළ රට කුමක්ද? 41 වෙනි ප්‍රශ්නය. වැඩිම චන්ද්‍රයින් ප්‍රමාණයක් අයත් වන ග්‍රහලෝකය කුමක්ද? 42 වෙනි ප්‍රශ්නය. 77 වන ගෝල්ඩන් ග්ලෝබ් සම්මාන උළෙලේදී හොඳම නළුවාට හිමි සම්මානය දිනාගත්තේ කවුද? 43 වෙනි ප්‍රශ්නය. The Lord of the Rings චිත්‍රපටයට ඔස්කාර් සම්මාන 11ක් හිමි වූයේ කුමන වසරේ පැවති ඔස්කාර් සම්මාන උළෙලේදීද? 44 වෙනි ප්‍රශ්නය. 2019 වසරේ වයස අවුරුදු 19න් පාර ලෝක ක්‍රිකට් ශූරතාවය ලබා ගත්තේ කුමන කණ්ඩායමද? 45 වෙනි ප්‍රශ්නය. ලොව සීනි බඳුන ලෙස ප්‍රසිද්ධියට පත් රට කුමක්ද? 46. ඇමරිකාවේ නව රාජ්‍ය ලේකම් කවුරුන්ද? 47 වෙනි ප්‍රශ්නය. Men without women කාගේ කෘතියක්ද? 48 වෙනි ප්‍රශ්නය. ශ්‍රී ලංකාවේ 1915 දී ඇති වූ මුස්ලිම් කෝලාහලය හේතුවෙන් දිවිපිදූ ලාංකික තරුණයා කවුද? 49 වෙනි ප්‍රශ්නය. ප්‍රංශ විප්ලවය සිදු වූයේ කිනම් වසරකදීද? මෙන්න ආදර්ශ ප්‍රශ්න පත්‍රයේ අවසාන ප්‍රශ්නය 50 වෙනි ප්‍රශ්නය. 1848 මාතලේ කැරැල්ලේදී පෙරමුණගෙන ක්‍රියා කර සුප්‍රසිද්ධ හිමිනම කවුද? උන් ওই විදිහට තමයි අපේ සාමාන්‍ය දැනුම ආදර්ශ ප්‍රශ්න පත්‍ර අංක 2 ප්‍රශ්න 50 සකස් වෙලා තියෙන්නේ. අපි බලාපොරොත්තු වෙන ඔයාලට වැඩි ප්‍රශ්න ප්‍රමාණයකට ඉතාමත්ම සාර්ථකව පිළිතුරු ලියන්න හැකි වෙන්නේ නැති කියලා අපි බලාපොරොත්තු වෙනවා. ඒ වගේම ඔයාලා මේ පිළිතුරු ටික පහලින් කමෙන්ට් කරයි කියලා අපි ඒකට රිප්ලයි කරනවා අනිවාර්යයෙන්ම ඔයාගේ ප්‍රශ්න කීයක් හරිද කියන උත්තරෙත් එක්කලා. ඒ වගේම අපි ඊළඟ වීඩියෝ එකේදී මේ ප්‍රශ්න 50ට උත්තර ටිකත් ඔයාලට ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් අපි ආයෙත් හමු වෙමු සාමාන්‍ය දැනුම ආදර්ශ ප්‍රශ්න පත්‍ර අංක 3ත් එක්කලා. එතෙක් ඔයාලා හැමෝටම ජය වේවා.